ආයිබෝවන් බයිනරි කැම්පස් එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද අරගෙන ඇවිල්ලා තියෙන්නේ තවත් එක ස්ට්‍රැටජි වීඩියෝ එකක්. ඉතින් මේ ස්ට්‍රැටජි එකට නම් ඔයාලා අනිවාර්යයෙන්ම ගොඩක් කැමති වෙයි. ඔයා අපිව තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අනිවාර්යෙන් පහළ තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරන්න. ඒ වගේම හැවතින බෙල් අයිකන් එක ක්ලික් කරන්න. අපේ පරණ වීඩියෝස් උත් අනිවාර්යෙන් බලන්න. ඔයා අපේ channel එකට අලුත් කෙනෙක් නම්. ඉතින් මොකද්ද මේකේ තියෙන විශේෂත්වය? මේකේ තියෙන විශේෂත්වය තමයි මේක අපි කරන්නේ ටෙක්නිකල් ඇනලයිසින් එක. ඉතින් ටෙක්නිකල් ඇනලයිසින් විතරක් තිබ්බට මදි අතර මේක කරන්න වගේ ට්‍රේනින් එකත් වගේ ප්‍රැක්ටිස් එකත් අනිවාර්යයෙන්ම තියෙන්න ඕන. ඉතින් මේක rise and fall method එකක් 2 minute trade එකක් තමයි අපි මෙතනදී ගන්නෙ. ඒ වගේමයි අපි මේකදී පාවිච්චි කරන්නේ trading view platform එක නෙවෙයි minute trade එකක් වුණාට අපි මෙතනදී smart trader platform එකේ තියෙන chart එක තමයි පාවිච්චි කරන්නේ. ඉතින් ඒකටත් හේතුවක් තියෙනවා. ඔයාලට මම මේකේ chart එක දාගත්තට පස්සේ බලා ගන්න පුළුවන් ඇයි අපි මේ platform එක පාවිච්චි කරන්නේ කියලා. ඒ වගේම තව දෙයක් තමයි මේ වීඩියෝ එකේදී ගොඩක් මම කතා කරන්නේ නැහැ. හේතුව තමයි අපි මේක live යන market එකේ ගන්න නිසා කතා කරන ඒවා පොඩ්ඩක් වැරදුනොත් edit කරද්දී ප්‍රශ්න එන්න හැකියාව තියෙනවා. ඒ නිසා මම ගොඩක් කතා කරන්නේ නැහැ. වීඩියෝ එක බලන්න මම අවශ්‍ය තැනදී අවශ්‍ය දේවල් ටික ඔයාලට කියලා දෙන්නම්. ඇයි මම මෙතනින් ට්‍රේඩ් එක ගත්තේ? කොහොමද මේක එන්ට්‍රි පොයින්ට් එකක් ගන්න? මේ දේවල් ටික අනිවාර්යයෙන්ම මම මේකෙදි ඔයාලට කියලා දෙනවා. ඒ වගේම තමයි ඔයාලට මේකෙදි කැමති මාකට් එකක් පාවිච්චි කරන්න පුළුවන්. volatility 10, 25, 50, 75, 100 මේ කැමති මාකට් එකක් පාවිච්චි කරන්න පුළුවන්. මම මෙතනදී volatility 25 index එක සිලෙක්ට් කර ගන්නවා. හරි. ඉතින් මෙතඩ් එක මේකදී අපි rise and fall තමයි පාවිච්චි කරන්නේ. මම මෙතන rise and fall සිලෙක්ට් කරගන්නවා. duration එක අපි මෙතනදී 2 minute trade එකක් තමයි ගන්නෙ. stake එක අනිවාර්යෙන් ගද්දී trading management එක පාවිච්චි කරන්න. ඒක ඔයාට ගොඩක් වැදගත් වෙයි. ඔයාගේ risk එක manage කරගන්න. හරි. ඊළඟට ඔයා මෙතනින් එන්න ඕනේ chart කියන එකට. ඊට පස්සේ ඔයා මෙතන one tick කියන එක ක්ලික් කරලා 1 minute වලට දාගන්න ඕන. එතකොට මේ candle එක duration එක පෙන්වන්නේ 1 minute. ඉතින් ඔයාට මේක දැක්ක ගමන් තේරෙනවා ඇයි අපි මේ chart එක පාවිච්චි කරන්නේ කියලා. ඔයාට පේනවා support and resistance level ගොඩක් පැහැදිලිව අපිට මේකේ බලා ගන්න පුළුවන්. ඉතින් මම මෙතනදී ගන්නවා horizontal line එකක් අරගෙන මේකේ size එක මම පොඩ්ඩක් වැඩි කරගන්නම්. ඔයාලට හොඳට පේන්න ඕන නිසා 3ක් කියලා දාගෙන ඕකේ කරා. හරි. ඊළඟට මම මෙතනින් අඳ ගන්නවා support level එකක්. support level එක place කරමු අපි. හරි. ඔන්න support level එක place කරා. මම දැන් ආපහු යනවා horizontal lines වලට ගිහිල්ලා ආපහු line එකක් අඳ ගන්නවා. මම මේකේ color එක කළු පාටට දා ගන්නවා. කළු පාට දාලා මේකේ size එක අපි දාගමු 3 කලින් එකේ විදිහටම. ඊට පස්සේ okay කරන්න තියෙන්නේ. අපි පළවෙනි support level එක ඇඳගත්තේ ඒ support level එකේ තියෙන cancel body එකට. ඒතර අපි දෙවෙනි line එක ඇඳ ගන්න ඕන ඒ level එකේ තියෙන දිගම pin එක ගන්න. ඒ level එකේ තියෙන දිගම pin එකේ ගන්න තමයි අපි ඇඳගන්නේ. මෙන්න මේ level එකේ. හරි. ඔන්න දිගම pin එකේ ගන්නට අපි කළු පාට line එක place කර ගන්නවා. අපි බලමු මේකෙදි මාකට් එකේ රිවර්සල් එකක් අඳුරගන්නේ කොහොමද කියලා. මේ විදිහට මාකට් එක ඔන්න පහළට එනවා. පහළට ඇවිල්ලා මේ කළු පාට ලයින් එක අපි ඉඳගත්ත කළු පාට ලයින් එක කැනල් එකේ බොඩි එකෙන් කැපුණොත් මාකට් එක පහළට යනවා. ඔයා ලෝවර් ට්‍රේඩ් එකක් තමයි ගන්නෙ 2 minutes වල. කැනල් එකේ බොඩි එක කළු පාට ලයින් එකෙන් කැපුණොත් එමුණොත් 2 minutes වල ලෝවර් ට්‍රේඩ් එකක් ගන්නවා. මේක අනිවාර්යයෙන්ම කැනල් එකේ බොඩි එකෙන් කැපෙන්න ඕනේ. කැනල් එකේ පින් එකෙන් කැපුණට වැඩක් නැහැ. පින් එකෙන් කැපෙනව අපි ගණන් ගන්නේ නැහැ. ඒ වුණොත් අපි රිවර්සල් එකක් සිද්ධ වෙනවා කියලා තමයි බලන්නේ. මෙන්න මේ විදිහට කැනල් එක දැන් මෙතනදී කළු පාට ලයින් එක කැපුණා. හදිසි හරි කළු පාට ලයින් එක කැපෙන්නේ නැතුව ඉහළට ගියොත් ඔයා higher trade එකක් ගන්නවා 2 minutes වල. 2 minute trade එකක් ගන්නවා higher trade එකක්. higher trade එකක් ගන්නේ කළු පාට line එක candle එකේ body එකෙන් කැපුණේ නැත්තම්. හරි. ඔන්න දැන් අපිට entry point එකක් එන්න යන්නේ. අපි බලාගෙන ඉමු. දැන් මෙතනදී market එක පහළට එන්න try කරනවා. පොඩ්ඩක් ආපස්සට ගිහිල්ලා බැලුවොත් අපිට පේනවා උඩත් support level එකක් තියෙනවා. එතනත් හැබැයි ඒක ගන්න බෑ අපිට. මෙන්න මේ candle එක ඒ level එක break කරගෙන පහළට ඇවිල්ලා තියෙන නිසා. හරි. එතකොට මේක තමයි අපිට ගන්න පුළුවන් හරිම support level එක.
අපි බලාගෙන ඉමු මෙයා පහළට එනකන් ඔන්න රෙඩ් කැන්ඩල් එකක් හැදෙනවා. අපි බලමු. අපි බලාගෙන ඉන්න ඕනේ මේ කැන්ඩල් එක අනිවාර්යයෙන්ම කැපෙනවද? කළු පාට ලයින් එක කැපෙනවද නැද්ද? ඒක බලන්න ඕනේ. ඒ වගේම තමයි කැපෙන්නේ නැත්නම් කළු පාට ලයින් එක කැපෙන්නේ නැත්නම් අනිවාර්යයෙන්ම රතු පාට ලයින් එක ටච් කරන්න ඕනේ අර කැන්ඩල් එකෙන්. ඔන්න දැන් රතු පාට ලයින් එක ටච් කරා. රතු පාට ලයින් එක ටච් කරලා මේ කැන්ඩල් එක ක්ලෝස් වුණොත් අපිට හයර් ට්‍රේඩ් එකක් ගන්න පුළුවන්. හරි. ඔන්න කළු පාට ලයින් එක කැපුණා දැන් කැන්ඩල් එකෙන්. ඔන්න කැපිලා එයා පහළට එනවා. එහෙනම් කැන්ඩල් එක මේ විදිහටම ක්ලෝස් වුණොත් අපි ගන්නවා ලෝවර් ට්‍රේඩ් එකක්. හැබැයි මේ විදිහට ක්ලෝස් වෙන්න ඕන. කැන්ඩල් එක අලුත් කැන්ඩල් එක හැදෙනවත් එක්කම තමයි අපි ට්‍රේඩ් එකට එන්ට වෙන්නේ. හරි. ඔන්න මම ට්‍රේඩ් එකට එන්ට වුණා අලුත් කැන්ඩල් එක හැදෙනවත් එක්කම. අපි බලමු. මාකට් එක පහළට යනවා. මට පේනවා කළු පාට ලයින් එක රතු පාට කැන්ඩල් එකෙන් කැපුණා. කැන්ඩල් එකේ බොඩි එකෙන් කැපෙන්න ඕනේ. මම ආපහු සැරයක් කියන්නම්. කළු පාට ලයින් එක කැන්ඩල් එකේ බොඩි එකෙන් කැපෙන්න ඕන. බොඩි එකෙන් කැපුණොත් අපි කියනවා ට්‍රෙන්ඩ් එක රිවර්සල් එකක් වෙන්නේ නැහැ. ඒ ආපු ට්‍රෙන්ඩ් එකේම දිගටම එනවා. දැන් මෙතනින් පහළට ඇවිල්ලා තියෙන ට්‍රෙන්ඩ් එක. එහෙනම් ඩවුන් ට්‍රෙන්ඩ් එකක් ඇවිල්ලා තියෙන්නේ. මාකට් එක පහළට යනවා කියලා තමයි අපි ප්‍රෙඩික්ට් කරන්නේ. ඒ වගේම තමයි මෙතනදී කළු පාට ලයින් එක බොඩි එකෙන් කැපෙන්නේ නැතුව පින් එකෙන් කැපුණාට ප්‍රශ්නයක් නැහැ. පින් එකෙන් කැපුණොත් මොකද කරන්න ඕනේ අපි? කොහෙටද ගන්න ඕන ට්‍රේඩ් එක? පින් එකෙන් කැපුණොත් අපි ගන්නේ හයර් ට්‍රේඩ් එකක්. දැන් මෙතනදී පින් එකෙන් කැපුණ නැති නිසා අපි ලෝවර් ට්‍රේඩ් එකක් ගත්තා බොඩි එකෙන් කැපිච්ච නිසා. අපි බලමු මේකේ මොකද වෙන්නේ කියලා. ඔන්න උඩට ගියා ආපහු පහළට. හරි. ඔන්න පහළට එනවා මාකට් එක. තව තප්පර 40යි. අපි බලාගෙන ඉමු. දැන් මාකට් එක පහළට නේ. ඉතින් මේක කරද්දී අනිවාර්යයෙන් ලොස් වෙන්න පුළුවන්. හරි. ලොස් වෙන්න පුළුවන්. ඔයා ප්‍රැක්ටිස් කරන එක තමයි මේකට කරන්න ඕන එකම දේ. පුළුවන් තරම් ප්‍රැක්ටිස් කරන්න. ලොස් වෙච්ච ඒවා අමතක කරන්න. ලොස් වෙන ඒවා අමතක කරන්න. ඩෙමෝ account එකේ පුළුවන් තරම් ප්‍රැක්ටිස් කරන්න. ඉතින් මේක මාසයක් දෙකක් හරි කමන්නේ. පුළුවන් තරම් ප්‍රැක්ටිස් කරන්න. අනිවාර්යයෙන්ම මේකෙදි ඔයාට ටෙක්නිකල් නොලෙජ් එකයි ඔයාගේ එක්ස්පීරියන්ස් එකයි දෙකම එකතු වුණොත් ඔයාට මේක ලොකු දෙයක් කරගන්න පුළුවන්. ඉතින් ඔයාට පේනවා අපි ට්‍රේඩ් එක වින් කරා. ඔන්න අපේ පළවෙනි ට්‍රේඩ් එක වින් කරා. මම හිතනවා මේක ඔයාලට තේරෙන්න ඇති කියලා. හරි. අපි තව ට්‍රේඩ් එකක් දාලා බලමු වෙන මාකට් එකක. හරි. අපි 15 index එකේ කරලා බලමු. මම මෙතන chart එකට එනවා 1 minute candles බලන්න කලින් එකේ විදිහටම. හරි. ඔන්න ඔයාට මෙතනත් පේනවා support resistance level දෙකක් තියෙනවා. අපි මෙතන line එක ඇඳගෙන බලමු. රතු පාට line එක size එක මම එකමයි දාන්නේ. තිබ්බ size එකමයි කලින් 3 දැම්මේ ඔයාලට හොඳට පේන්න ඕන නිසා. හරි. ඔන්න කළු පාට line එකත් අපි දාගමු. හරි. එතන candle එකේ දිගම පින් එක තියෙන කැන්ඩල් එකේ පින් එකට තමයි කළු පාට ලයින් එක ඇඳගත්තේ. ඔන්න ආයෙත් අපි ඇඳගමු රතු පාට ලයින් එක රෙසිස්ටන්ස් ලෙවල් එක. ඔන්න ඒකත් අපි ප්ලේස් කරගත්තා. ඊළඟට කළු පාට ලයින් එක ඇඳ ගන්න තියෙනවා අපිට. පාට සිලෙක්ට් කරා. ඊළඟට ඕකේ කරා. හරි. මෙතන තියෙන දිගම පින් එක තියෙන කැන්ඩල් එකේ පින් එකට තමයි අපි ඇඳගත්තේ. ඉතින් මෙතන අපිට පේනවා මෙතනදිත් කලින් එකේ විදිහම තමයි කළු පාට ලයින් එක. මේ කළු පාට ලයින් එක කැන්ඩල් එකේ බොඩි එකෙන් කැපුණොත්
මාකට් එකට මොකද වෙන්නේ? මාකට් එක ඉහළට යනවා. බොඩි එකකින් කැපුණේ නැත්තම් මොකද වෙන්නේ? බොඩි එකකින් කැපුණේ නැත්නම් මොකද වෙන්නේ? මාකට් එක පහළට ගමන් කරනවා. හරි. ඒ වගේම තමයි සපෝට් ලෙවල් එකේදීත් මේක සිද්ධ වෙන්නේ. අපි බැලුවේ රෙසිස්ටන්ස් ලෙවල් එකේ. හරි. මෙතනදී මාකට් එක අපිට පේනවා ගොඩක් වෙලාවට එක රේන්ජ් එක වගේ ගමන් කරනවා. ඉතින් අපි මේක ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න නම් රතු පාට ලයින් එකේ ටච් වෙන්න ඕනේ. එහෙම ටච් වෙන්නේ නැතුව අපිට කන්ෆර්මේෂන් එකක් ගන්න අමාරුයි. රතු පාට ලයින් එකේ ටච් වුණොත් කැන්ඩල් එක ක්ලෝස් වෙද්දී අපිට ඩිසයිඩ් කරන්න පුළුවන් මේක හරි ලෙවල් එකේ ටච් වුණා කියලා. ඉතින් මැද තියෙද්දි අපිට ගන්න අමාරුයි. හරි, මෙතන අපිට උඩට යනවා වගේ පේනවා. බලමු අපි. බලාගෙන ඉමු. හරි, බලමු ඉහළට යයිද කියලා මාකට් එක. නෑ. ඔන්න මාකට් එක පහළට ආවේ. හරි, මෙතන මැද තියෙන්නේ. ඉතින් අපිට එන්ට්‍රි පොයින්ට් එකක් ගන්න මං හිතන විදිහට ටික වෙලාවක් ගියයි. අපි වීඩියෝ එක කරන්න ඕන නිසා වෙන මාකට් එක try කරමු නේද? මෙතන වාට පේනවා මේක ටච් උන්නේ නැහැ. ටච් උන්නේ නැති නිසා ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ නැහැ. හරි. අපි වෙන මාකට් එක try කරලා බලමු. මම මාකට් එක ආපහු change කරන්නම්. අපි වෙන මාකට් එකක් බලමු. හරි. අපි ආපහු already 25 එකටම යන් 1 minute candles දාගන්න. දැන් ඔයා දන්නවා setup එක කොහොමද කරගන්න කියලා. හරි. මෙතන අපිට resistance level එකක්. මෙතන අපිට resistance level එකක් ගන්න පුළුවන්. හරි. අපි අඳගමු මුලින්ම රතු පාට line එක. හරි. ඔන්න resistance level එක අපි අඳගත්තා. ඊළඟට අපි අඳගමු කළු පාට line එක. හරි. කළු පාට select කරගෙන okay කරන්න. ඊළඟට මෙතන තියෙන දිගම pin එක තියෙන channel එකට ඇඳ ගන්නවා අපේ resistance level එකේ. ඊළඟට support level එක අපි ඇඳ ගන්න ඕන. ආපහු horizontal line එක අරගෙන මෙන්න මෙතනින් මම ඇඳගත්තා අපේ support level එක. ඒ වගේමයි අපේ කළු පාට line එකත් අපි ඇඳගමු. අපේ support level එකේ තියෙන pin එක දිගම channel එකට. ඒකේ pin එකට තමයි අඳින්නේ. අපි දැන් බලාගෙන ඉමු මෙතන channel එකක් හැදෙනවා. මාකට් එක පහළට යනවා තමයි අපිට පේන්නේ. බලාගෙන ඉමු අපේ entry point එක මෙතනදී හම්බ වෙනවද කියලා. ඉතින් ඔයාලට පේනවා මෙතන channel එක පහළට ඇවිල්ලා රතු පාට line එක channel එකේ ගෑවුණොත් අන්න ටච් වුණා. දැන් අපි බලාගෙන ඉන්න ඕනේ මෙයා මේ විදිහටම ක්ලෝස් වෙනවද කියලා. ඔන්න කළු පාට line එකත් දැන් ක්‍රොස් වුණා. එහෙනම් අපි lower trade එකක් තමයි ගන්න බලාගෙන ඉන්න ඕනේ. හැබැයි candle එක close වෙන්න ඕන. තාම candle එක close වෙලා නැහැ. ඔන්න candle එක ආපහු උඩට ආවා. හරි. අපි බලාගෙන ඉමු. තාම නැහැ. candle එක තාම close වුන්නේ නැහැ. candle එක close වෙන්න ඕන. හරි. අපි බලාගෙන ඉමු. තාම නැහැ. candle එක මෙහෙම තියෙද්දි close වුණා නම් අපි ඊළඟ candle එක හැදෙද්දිම ගන්නවා higher trade එකක්. ඔන්න කළු පාට line එක කැපිලා නැහැ. හරි. ඔන්න sure trade එකක් මේක නම්. අපි බලමු market එක ඉහළට යනවා කියලා තමයි trade එක දැම්මේ. හරි. අපි trade එකට enter වෙද්දි පොඩි delay එකක් තියෙනවා. ප්‍රශ්නයක් නැහැ. මේක අනිවාර්යයෙන්ම win කරන්න ඕන trade එකක්. මොකද හොඳ support level එකක් හරිම candle එකකින් තමයි ඒ confirmation එක අපිට හම්බ වුණේ. අපි බලාගෙන ඉමු මාකට් එක පහළට යන්නේ. මේක අනිවාර්යෙන් ඉහළට යන්න ඕන trade එකක්. අනිවාර්යෙන් win කරන්න ඕන trade එකක් බලමු.
ඉතින් මම ආපහු සැරයක් මතක් කරනවා මේක බලන් ඉන්න ගමන් අපි කතා කරමු. ආපහු සැරයක් මම මතක් කරනවා අනිවාර්යයෙන්ම මේක කරද්දී ප්‍රැක්ටිස් කරන්න ඕනේ. ඔයගේ ප්‍රැක්ටිස් එක ගොඩාක් වැදගත් වෙනවා මේ වගේ ට්‍රේඩින් මෙතඩ්ස් වලට. ඉතින් එකපාරක් කරලා ලොස් වෙනවා කියලා පැත්තකට දාන්න එපා. ලොස් වෙනවද නැද්ද කියලා අනිවාර්යෙන් කරලා බලන්න. එක ට්‍රේඩ් එකක් දාලා බලන්නත් බෑ. ඔන්න මාකට් එක ඉහළට යනවා. අපි බලමු තව ටිකයි. හරි. ඔන්න මාකට් එක ඉහළට ගියා. හරි. ඉතින් ඔයාලට පේනවා අපේ තියරිය වැඩ කරනවා. නේ? තියරිය වැඩ කරනවා. ඉතින් පුළුවන් තරම් ප්‍රැක්ටිස් කරන්න. ප්‍රැක්ටිස් එක ගොඩාක් වැදගත් වෙයි. ඔයාට මේකේ එන්ට්‍රි පොයින්ට් ගන්න. ඉතින් වෙන කිසිම ස්ට්‍රැටජියක් ඕනේ නැහැ. ඔයා මේක පුරුදු වුණොත් මේක ප්‍රැක්ටිස් කරොත් ඔයාට අනිවාර්යයෙන්ම මේක ගොඩක් හොඳට කරගෙන යන්න පුළුවන්. ඉතින් ගොඩ දෙනෙක් ඉල්ලපු ස්ට්‍රැටජි එකක් මේක. ඉනිසයි මේ වීඩියෝ එක අරගෙන ආවේ. ඔන්න තව තප්පර 10යි 9යි අනිවාර්යෙන් මේ ට්‍රේඩ් එක අපි වින් කරලා. ඉතින් මේ විදිහට තමයි මේක කරන්නේ. මට පේනවා මේ ට්‍රේඩ් එකත් අපි වින් කරා. මං හිතනවා මේක ගැන වාට අයිඩියා එකක් එන්නේ නැති කියලා. ඉතින් මේක අමාරුද ලේසිද කියලා ඔයාලට පේනවා. ඒ වගේමයි අපිට එන්ට්‍රි පොයින්ට් ගන්නත් ලේසි. පැය ගාණක් මාකට් එක දිහා බලාගෙන ඉන්නත් නැහැ. ඇත්තටම කිව්වොත් ගොඩක් ලේසි සහ ගොඩක් වාසි ට්‍රේඩින් මෙතඩ් එකක්. try කරලා බලන්න. try කරලා අනිවාර්යයෙන්ම අපිට කියන්න කොහොමද ලේසිද මේ වැඩේ කරන්න කියලා. ඒ වගේමයි මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යෙන් අපේ Telegram group එකට join වෙන්න. මම description එකේ දාලා තියෙනවා Telegram group එකේ link එක. ඉතින් ඒ තියෙන ප්‍රශ්න අපි කතා කරමු group එකේදී. තව මේකට එකතු වෙන්න මොනවා හරි තියෙනවද? ඔයා දන්න තව ටෙක්නික් මේකට add කරගන්න පුළුවන්ද? ඉතින් මේක customize කරගන්න ඔයාට හරියන විදිහට අනිවාර්යයෙන්ම මේක කරලා ඔයාට හොඳ දෙයක් කරගන්න පුළුවන් ඔයාගේ trading life එකට. ඉතින් අද වීඩියෝ එකකින් ඔයාලට අරගෙන ආවේ මෙන්න මේ දේවල් ටික. අලුත් වීඩියෝ එකකින් අපි ඉක්මනටම හම්බ වෙමු. ඔයාලගේ trading වැඩ කටයුතු හැම දෙයකටම good luck. මතක ඇතුව channel එක subscribe කරන්න. එහෙනම් ඉක්මනටම අපි අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු.